ඉන්ෆර්මේෂන් නියමනි YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න මගේ යාළුවෝ සියලු දෙනා මම සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඔයගොල්ලන්ට අද අරගෙන ආවා ක්‍රිප්ටෝ රීච් කියලා සුපිරිම ඩබල් සයිට් එකක් ගැන වීඩියෝ එකක්. වීඩියෝ එකට යන්න කලින් ඉන්ෆර්මේෂන් නියමනි YouTube channel එකත් එක්ක තාමත් එකතු වෙලා නැත්නම් පල්ලෙහා තියෙන රතු වල subscribe button එක click කරලා දැන් මේක එකතු වෙන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. එතකොට තමයි මම වීඩියෝ එකක් දාපු තැනින් ඔයගොල්ලන්ට notification එක මගෙන් දැනගන්න පුළුවන් වෙන්නේ. අනිත් කාරණේ තමයි මගේ Telegram channel එකත් එක්ක ඔයගොල්ලන් එකතු වෙලා ඉන්න. මොකද මේ වගේ ඩබල් සයිට් ගෙන ආපු ගමන් මගේ Telegram channel එකේ අප්ඩේට් දාන්නේ. මේක මේ සයිට් එක ඊයේ දිනේ තමයි ඒගොල්ලෝ රිලීස් කරේ. මෙතන ඩේ ඔන්ලයින් කියලා දවස් 3ක් තිබ්බට මේක ඊයේ තමයි රිලීස් කරේ. මම ඊයේ දිනේදී මේකේ $50 ඩිපොසිට් කළා. අද දිනේදී $100 විත්ඩ්‍රෝ ගත්තා. $100ට වැඩි විත්ඩ්‍රෝ ගත්තා. මම ඔයගොල්ලන්ට වීඩියෝ එකේදී ඒක පෙන්නන්න. හරි අපි දැන් වීඩියෝ එකට යමු. ඔයගොල්ලන්ට මම ක්‍රිප්ටෝ රීචර් සයිට් එකේ රෙජිස්ටර් වෙන්න අවශ්‍ය ලින්ක් එක මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ ලින්ක් එක ක්ලික් කරලා ඒවල සයිට් එකේ රෙජිස්ටර් වෙන්න. ලින්ක් එක ක්ලික් කළාට පස්සේ මේ විදිහට ඉන්ටර්ෆේස් එකක් පෙන්නනවා. මෙතන ඔයගොල්ලන්ට දෙන්න පුළුවන් BTC ඇඩ්‍රස් එක Litecoin Ethereum Dogecoin Pay Perfect Money address එක දීලා start click කරන්න පුළුවන්. ඊට කලින් මම පල්ලෙහාට ගිහින් පෙන්නන්න. ඔයගොල්ලන්ට මෙතන පේන automatic payment after කියලා තියෙන pay withdraw එක automatic wallet එකට එනවා. total investors ලා 18123ක් ඉන්නවා. total deposit BTC 87ක් තියෙනවා. total paid BTC තියෙනවා 46ක්. ඕගොල්ලන්ට ඒ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන referral commission එක එක්කෙනෙක් deposit කරොත් ඕගොල්ලන්ට 125ක් commission එකක් ලබා දෙනවා. මෙතන ඒගොල්ලන්ගේ last deposit ටික තියෙනවා. last payout ටික තියෙනවා. ඕගොල්ලන්ට පේනවා last payout එකේ $107යි ඒ විදිහට තියෙනවා. ලොකු පේමන්ට් මේකේ විත්ඩ්‍රෝ ගත්ත ප්‍රූෆ් තියෙන ඕන තරම් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මම දැන් පෙන්නන්න කොහොමද මේක රෙජිස්ටර් වෙන්නේ කියලා. ඕගොල්ලන් ඩිපොසිට් කරන මේක අනිවාර්යෙන් ඩිපොසිට් කරන්න ඕනේ. ඕගොල්ලන් ඩිපොසිට් කරන wallet address එක මෙතනට දෙන්න ඕනේ. දැන් Bitcoin නම් Bitcoin දෙන්න, Pay නම් Pay දෙන්න. මම ඩිපොසිට් කරලා රෙජිස්ටර් වෙලා ඉන්න මගේ Bitcoin wallet address එක මම ඒක දීලා start click කරනවා. start click කරාට පස්සේ කෙලින්ම මගේ my deposit එකට එන්නේ. මම මගේ my account එකට යන්න. my account එකට ආවට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මගේ මුලින්ම Bitcoin address එක තියෙනවා. ඊට පස්සේ මගේ total deposit කියලා සතෝසි 4,69,670ක් තියෙනවා. මගේ total payout එක ඔයගොල්ලන් බලන්න සතෝසි 7,20,534ක් තියෙනවා. ඊට පස්සේ මගේ referral link එක තියෙනවා. ඊට පස්සේ total reference ලා ඉන්නවා. මේ total reference ලා ඔක්කොම මගේ Telegram channel එකෙන් join වෙච්ච කට්ටිය. මම ඔයගොල්ලන්ට මේකේ deposit කරන්නේ කොහොමද කියලා පෙන්නන්න. මේ site එකේ අපිට වැඩ කරන්න නම් අනිවාර්යෙන් deposit කරන්න වෙනවා. හැබැයි මතක තියාගන්න මේක මම ඔයගොල්ලන්ට මම කියන හැම ඩබල් සයිට් එකේ වීඩියෝ එක මම ඔයගොල්ලන්ට සැනින් සැරේ කියන්නේ ඩබල් සයිට් කියන්නේ රිස්ක් එක උපරිම තියෙන සයිට් එක. සයිට් જાතියක් ඔයගොල්ලන් ඒවයි ඩිපොසිට් කරනවා නම් ඔයගොල්ලන් වෙනම තියාගන්න ඕනේ. තියාගෙන ඉන්න මේක නැති වුණත් කමක් නැහැ කියලා වෙනම ඔයගොල්ලන්ගේ earn කරන එකෙන් ප්‍රමාණයක් තියාගෙන ඉන්න ඔයගොල්ලන්ට කැමති නම් ඒ ප්‍රමාණය ඩිපොසිට් කරන්න. මොකද ඒක නැති වුණත් ඔයගොල්ලන්ට එතකොට හිතේ ලොකු ප්‍රශ්නයක් නැති හින්දා ඔයගොල්ලන් එහෙම වෙන් කරන් ඉන්නවනම් හොඳයි කියලා මම හිතනවා. ඔයගොල්ලන් මේක ඩිපොසිට් කරනවා නම් මෙතන මේක ඩිපොසිට් එකට යන්න ඕනේ. මේක ඩිපොසිට් එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මේ විදිහට මේක ඩිපොසිට් කියලා ඒගොල්ලන් QR කෝඩ් එකක් දෙනවා. ඔයගොල්ලන්ට ඒගොල්ලන් දීලා තියෙනවා BTC address එක. ඒගොල්ලන්ගේ BTC address එක දීලා තියෙනවා. Ethereum නම් Ethereum address එක තියෙනවා. Pay නම් මෙතන amount එක දාලා submit කරන්න තියෙන්නේ. මේ විදිහට මේ wallet address එක copy කරලා ඔයගොල්ලන්ගේ wallet එකට ගිහිල්ලා මේක ඩිපොසිට් කරන්න තියෙන්නේ. ඊට පස්සේ confirmation තුන වුණාට පස්සේ මේකට ඩිපොසිට් වෙනවා. මම ඔයගොල්ලන්ට my deposit එකට ගිහිල්ලා පෙන්නන්න. මම මේකට 3 පාරක් ඩිපොසිට් කරා මම පෙන්නන්න. ඊයේ දිනේදී මම ඩිපොසිට් කරලා තියෙනවා සතෝසි 1,60,000යි 1,75,200යි. ඔයගොල්ලන්ට පේනවා මේ ඔක්කොම finished කියලා තියෙන මගේ profit එක විදියට සතෝසි 3,20,000ගේ 3,50,400ගේ හම්බෙලා තියෙනවා. ඔයගොල්ලන්ට පේනවා අද දිනේදී මම ඩිපොසිට් කරලා තියෙනවා BTC 1,34,470ක් ඩිපොසිට් කරලා තියෙනවා. තව පැය 23යි සමාන පැය 21යි විනාඩි 7යි තප්පර 38 කාලෙකින් මට මේක ඔටෝම මගේ wallet එකට එනවා. මේ ක්‍රිප්ටෝ ඩුබායි ඇඩ්මින් සයිට් වල අනිත් ඩබල් සයිට් වල වැඩි ගෙවීම් කරන එක ගොඩක් ඉහළයි. ඒ හින්දා අපිට ටිකක් විශ්වාසයක් තියලා වැඩ කරන්න පුළුවන්. මේ ඩුබායි ඇඩ්මින් සයිට් එක මාසෙකට එකපාරක් වගේ මේගොල්ලන් සයිට් එක රිලීස් කරනවා. අපිට ගොඩක්ම සේෆ් වෙන්නේ මේගොල්ලන් සයිට් එක රිලීස් කරන දවසේ ඩිපොසිට් කරන එක තමයි. ගොඩක් කට්ටිය ඩිපොසිට් කරනවා මම $250 300 වගේ ඩිපොසිට් කරලා පේමන්ට් ගත්ත ඒවත් තියෙනවා. දෙවෙනි දවස් තුන්වෙනි දවසේ යද්දි රිස්ක් එක වැඩි. මම මගේ Telegram channel එකේ දැම්මා දෙන්නේ 3 දිනක් ඩිපොසිට් කරලා තිබ්බා. ඒගොල්ලන්ටත් ප්‍රොෆිට් එන්නේ නැති කියලා හිතෙනවා. එහෙම අවිල්ලා තියෙනවා නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාන්න කට්ටියට දැනගන්නත් එක්ක
ඕගොල්ලන්ට මම කියන්නේ මගේ Telegram channel එකත් එක්ක join වෙලා ඉන්න. ඕගොල්ලන් මේකේ deposit කරන එකේ ටිකක් risk එක වැඩි. මොකද දැන් දෙවනි දවසේ යන්නේ හෙට වෙද්දි ගෙවීම් නොකරන්න ඉඩ තියෙනවා. ඕගොල්ලන් risk එකක් ගන්න කැමති නම් විතරක් මේක deposit කරන්න. මම නොකඩවා කියන්නේ risk එකක් ගන්න කැමති නම් විතරක් deposit කරන්න. ඕගොල්ලන් profit එකක් ගන්න පුළුවන් deposit කරොත් හෙටත් මේක ගෙවීම් කරොත් මට හිතෙනවා හෙටත් ගෙවීම් කරයි කියලා 100% මට විශ්වාස කරලා කියන්න බෑ. ඒක ඕගොල්ලන්ගේ risk එකක් ගන්න කැමති නම් ඒ මත තමයි ඒක රැඳී පවතින්නේ. මම ඕගොල්ලන්ට මගේ payout එකට ගිහින් පෙන්නන්නම්. මගේ payout එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට පේනවා මගේ payout එකේ මෙතන තියෙන සතෝසි 9131 මෙතන තියෙන සතෝසි 14438 මෙතන තියෙන සතෝසි 3,50,400 ඊට පස්සේ මේ විදිහට මගේ withdraw ටික තියෙනවා. මම මගේ Coinbase wallet එකට ගිහිල්ලා පෙන්නන්න. ඕගොල්ලන්ට පේනවා මෙතන මේ තියෙන මගේ ආපු සතෝසි 9131 withdraw එක. මම ඊට පස්සේ පෙන්නන්න මේ තියෙන සතෝසි 1418 withdraw එක. ඊට පස්සේ මේ තියෙන සතෝසි 3,50,041 ඊට පස්සේ පල්ලෙහාට ගියාම පල්ලෙහා මට withdraw ටික මම මේකට ගිහින් පෙන්නන්න. ඕගොල්ලන්ට වෙන මේ 3,50,000ක තියෙන. ඊට පස්සේ මට ආයි සමායන්න මේක නෙමෙයි. ඊට පස්සේ ඕගොල්ලන්ට තියෙනවා මෙතන සතෝසි 18,336ක් ඇවිල්ලා තියෙනවා. මම ඕගොල්ලන්ට ආයිත් ගිහින් පෙන්නන්නම්. 18,336ක් ඇවිල්ලා තියෙනවා. ඊට කලින් ආපු එක මම පෙන්නන්න 3,20,000ක් මගේ withdraw එක ඇවිල්ලා තියෙනවා. රුපියල් 7,989ක ඒ කියන්නේ 8,000කට කිට්ටු වෙන වටිනාකමක් තියෙනවා. මම පෙන්නන්න මේ තියෙන්නේ 3,20,000 withdraw එක. ඊට කලින් ඇවිල්ලා තියෙන සතෝසි 21,000 මම ඒකත් පෙන්නන්න. මේ තියෙන මට ආපු සතෝසි 21,000ක withdraw එක. මේ විදිහට තමයි මේ site එක හොඳටම ගෙවීම් කරනවා. Dubai admin site මාසෙන් මාසෙට මේ ඒගොල්ලන් රිලීස් කරනවා. ඒ හින්දා ඔයගොල්ලෝ මගේ Telegram channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. මම රිලීස් කරපු ගමන් ඔයගොල්ලන්ට අප්ඩේට් එකක් දෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් නම් එදාම ඩිපොසිට් කරන්න. ඔයගොල්ලන්ට රිස්ක් එක අඩුවෙන් ඔයගොල්ලන්ගේ ප්‍රොෆිට් එක ලබා ගන්න පුළුවන්. ඔයගොල්ලන් පස්සේ යන්න කල් යන්න ඩිපොසිට් කරනවා කියන රිස්ක් එක වැඩි. ඒ හින්දා ඔයගොල්ලන් මේ වීඩියෝ එක බලන දිනේ අනුවත් බලලා ඔයගොල්ලන් ඩිපොසිට් කරනවා නම් ඩිපොසිට් කරන්න. මම මේකට දැන් ඩිපොසිට් කරලා තියෙනවා $20ක $20ක් 21ක් අතර ප්‍රමාණයක් මම මේකේ ඩිපොසිට් කරලා තියෙනවා. ආයිත් මං හෙටත් ඩිපොසිට් කරනවා. මං හෙටත් ගෙවීම් කරොත් වීඩියෝ එක අරගෙන එනවා. ඔයගොල්ලෝ මගේ Telegram channel එකත් එක්ක join වෙලා නැත්නම් මම නැවතත් කියන්නේ join වෙන්න. ඔයගොල්ලන්ට පුළුවන් මයි referral එකට ගිහිල්ලා ඔයගොල්ලන්ගේ referral link එක copy කරලා කට්ටිය හඳුන්වලා දීලා profit එකක් ගන්න. ඔයගොල්ලන්ට වෙන මගේ referrals ලා 8 දෙනෙක් ඉන්නවා. මගේ ඒකේ profit එක තියෙන සතෝසි 50,134. මේ තියෙන්නේ 8 දෙනෙක් ඉඩ ඩිපොසිට් කරලා තියෙන්නේ. එක්කෙනයි දෙන්නයි තුන් දෙනෙක් ඩිපොසිට් කරලා තියෙනවා. මෙයා $16ක් ඩිපොසිට් කරලා තියෙනවා. මං හිතන ප්‍රොෆිට් එක ඒගොල්ලන් ලබා ගන්න ඇති කියලා. තාමත් මේ සයිට් එක හොඳට ගෙවීම් කරනවා. මම වීඩියෝ එක දෙන දානෙත් මෙතන LTC වලින් ඩිපොසිට් කරලා තියෙනවා. මම ඔයගොල්ලන්ට කියන්නේ ඩිපොසිට් කරනවා නම් වැඩිපුරම BTC ඇඩ්‍රස් එකෙන් නැත්තම් Pay USD ඒ වගේ ඩිපොසිට් කරනවා නම් ඕගොල්ලන්ට රිස්ක් එක අඩුයි. ඕගොල්ලන් කැමති coin එකකින් ඩිපොසිට් කරන්න. මම ඕගොල්ලන්ට මම ලබාගත් ප්‍රොෆිට් එක රුපියල් වලට හරවගෙන පෙන්නන්න. රුපියල් වල වටිනාකම ඔයගොල්ලන්ට පේනවා. මගේ total payout එක සතෝසි 7,20,534ක් තියෙනවා. මම BTC to LKR විදිහට සර්ච් කරලා මෙතන මගේ amount එක දානවා. amount එක දාලා ඔයගොල්ලන්ට පේනවා වටිනාකම රුපියල් 18,317ක වටිනාකම මම පැය 24 withdraw එකක් ගත්තා. ඔයගොල්ලන්ට තේරෙනවා මේ වගේ site එකක් ආපු ගමන් deposit කරන්න පුළුවන් නම් කොච්චර ලොකු chance එකක් ඔයගොල්ලන්ට තියෙනවද කියලා risk එකක් ගන්න ඕනේ. risk එකක් අරගෙන තමයි deposit කරන්න ඕනේ. ඒක ඔයගොල්ලන්ගේ තීරණය මත රැඳී පවතින. මම ඔයගොල්ලන්ට ආයෙත් පෙන්නන්න රුපියල් 18,317 මෙතන වටිනාකමක් තියෙනවා. මම කිසිදු මහන්සියක් උනේ නැහැ. ඩිපොසිට් කරා පැය 24කින් මගේ withdraw එකට ඔටෝම withdraw එක ආවා. ඇත්තටම සුපිරි site එක මේ Dubai admin site එකේ site release කරන site සුපිරිම site. ඔයගොල්ලන්ට පුළුවන් නම් risk එකක් අරගෙන ආයි low amount එකක් deposit කරන්න. පොඩි amount එකක් deposit කරන්න. ලොකු amount දැන් deposit කරන්න යන්න එපා. පළවෙනි දවසේ විතර double site වල ලොකු amount එකක් deposit කරනවා. ලොකු amount එකක් deposit කරන්න. දැන් low amount එකක් deposit කරනවා නම් deposit කරන්න. මේ site එක ගැන මෙච්චරයි කියන්න තියෙන. වීඩියෝ එක හොඳයි නම් like කරන්න, comment කරන්න, share කරන්න. නොදන්න යාළුවන්ට දැනගන්න වීඩියෝ එක අනිවාර්යයෙන්ම share කරන්න.